Dinuka with Electro. ආයුබෝවන් ඔයාලා හැමෝටම අද මම වීඩියෝ එකකින් ගෙනාවේ මොකක්ද දන්නවද? ගියර් බොක්ස් එකක් සහිත පොඩි මෝටරයක්. ඉතින් අපි බලමු මේ මෝටරෙන් කොහොමද අපිට කරගන්න පුළුවන් කියලා. මේක ගොඩක් දුරට පාවිච්චි කරන්නේ බරිසිලීම වගේ දේවල් වලට. ඉතින් අපි දැන් බලමු මේ කොහොමද ක්‍රියා කරන්නේ කියලා. දැන් මේ තියෙන විදිහට ධන සහ ඍණ අක්‍ර දෙක වොට් 3.5 සිට වොට් 6 දක්වා මේ මෝටරයට පවර් එක දෙන්න පුළුවන්. ඊට වැඩි දෙන්න එපා, මෝටරේ පිච්චෙන නිසා, පොඩි මෝටරයක් නිසා. ඉතින් ওই විදිහට තමයි මෝටරය කරකෙන්නේ. මීට වඩා ස්පීඩ් කරකෙන්නේ ওই ප්‍රමාණයම තමයි කරකෙන්නේ. දැන් ওই විදිහට මේ මෝටරේ ඉස්සර ඇක්සල් එකට මේ වගේ ප්ලාස්ටික් මොනවා හරි හිරට බුෂ් එකක් මොනවා හරි ගහන්න පුළුවන් විදිහට ගහගෙන ඒකට තමන්ට කැමති තංගුස් නූලක් හොඳ කැඩෙන දි නූලක් දාලා තමයි මම මේක හැදුවේ. දැන් මේක කිලෝ 5ක් විතර බරයි. ඔය විදිහට කිසිම ප්‍රශ්නයක් නැතුව ඉස්ලෙනවා බර හොඳට. මොකද කිසිම දෙයක් ගන්න අත්වීමක්වත් වෙන්නේ නැහැ. හොඳට බර උසලනවා. ඒ තමයි ගියර් බොක්ස් එක හදලා තියෙන්නේ. ඉතින් ආගමනේ අද මම ඔයාලට ගෙනාපු වීඩියෝ එක ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා මම හිතනවා. ඔයගොල්ලොත් මේක අත්දැක බලන්න, මාව subscribe කරන්න, like එකක් දාන්න, comment එකක් දාන්න. ඉතින් ආගමනේ නැවත අපි මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු.